Hello, what's up my guys? So welcome back to Hackinglk. Right. ඉතින් අද වීඩියෝ එකක් කතා කරමු ඔයාලා ගොඩ දෙනෙක්ට දෙන ප්‍රශ්නයක් ගැන. ඒ තමයි ඔයා කොහොමද හැකර් කෙනෙක් වෙන්නේ? ඉතින් ඔයා 0 level එකේ ඉන්නවා නම් මේ 0 level එකේ දැන් ඔයා හීරෝ කෙනෙක් වෙනකන් හැකර් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා අපි step by step හැමදේම පිළිවෙලට පැහැදිලිව අද වීඩියෝ එකේ කතා කරමු. හැකර් කෙනෙක් කියමු අපේ මනස එකපාරම වෙන අපි චිත්‍රපට වලින් මවාගෙන තියෙන ලයිෆ් එක. එහෙම නැත්නම් මේ හැකර් කෙනෙක් කියන්නේ මිස්ටර් රොබර්ට් එකේ ඉන්න කෙනෙක්. එහෙම නැත්නම් ස්කෝපියන් එක. එහෙම නැත්නම් මේ who am I කියන චිත්‍රපට වගේ දේවල් ඇතුළේ ඉන්න චරිතයක් තමයි අපේ ඔළුවට එකපාරම එන්නේ. හැබැයි රියල් ලයිෆ් එකේදී හැකර් කෙනෙක්ගේ වගකීම් වගේම කාර්යභාරය වගේම මේගොල්ලෝගේ ලයිෆ් ස්ටයිල් එක ගොඩක් වෙනස්. රයිට්. අපි මේක මෙහෙම පටන් ගමු. සාමාන්‍යයෙන් ඕනම හැකර් කෙනෙක් ඒගොල්ලන්ගේ ආරම්භක අවධියට ගන්න පුළුවන් මේගොල්ලෝ නූබ් කෙනෙක් කියලා. මේගොල්ලෝ නූබ් කෙනෙක් කියන්නේ මේගොල්ලෝ කිසිම දෙයක් සිස්ටම් ගැන දන්නේ නැහැ, නෙට්වර්කින් ගැන දන්නේ නැහැ. ඒ වගේම මේගොල්ලෝ කිසිම දෙයක් හරියට වැඩ කරන්නේ කොහොමද කියන ගැන අවබෝධයක් නැහැ. හැබැයි ඊට පස්සේ ටික කලක් යද්දි මේගොල්ලෝ මේ දේවල් හැමදේම ස්ටෙප් බයි ස්ටෙප් ඉගෙනගෙන මේගොල්ලෝ හැකර් කෙනෙක් බවට පත් වෙනවා. හැකර් කෙනෙක් බවට පත් වෙද්දි ඔයාලට පාත් දෙකක් තෝරගන්න පුළුවන්. ඕනම දෙයක හොඳ පැත්ත වගේම නරක පැත්තකුත් තියෙනවා. ඉතින් ඒ පාත් දෙකක් මේ විදිහට ගත්තොත් මෙයාට මේ විදිහට පාත් දෙකක් තෝරගන්න පුළුවන්. පළවෙනි තමයි මෙයාට white hat hacker කෙනෙක් වෙන්න පුළුවන්. රයිට්. ඔයාලා මේ වගේ තේරුම් මේ වෙද්දිත් දන්නවා. ඒ වගේම මෙයාට black hat hacker කෙනෙක් වෙන්නත් පුළුවන්. right okay හැබැයි මෙතන ගත්තාම අපි ගොඩක් වෙලාවට චිත්‍රපට වලින් ෆිල්ම් වලින් දකින්නේ මේ black hat hacker කෙනෙක්ගේ රෝල් එක තමයි අපි ගොඩක් වෙලාවට දකින්නේ. හැබැයි මේ චිත්‍රපට වල පෙන්වන තරම් මේක සුන්දර දෙයක් නෑ නෙමෙයි. මොකද black hat hacker කෙනෙක් වුණාම මේගොල්ලෝ ගොඩක් වෙලාවට ගවර්න්මන්ට් එකට විරුද්ධව වැඩ කරනවා. එහෙම නැත්නම් illegal activities තමයි මේගොල්ලෝ කරන්නේ. ඒ හින්දා ගොඩක් වෙලාවට මේගොල්ලොන්ට ජීවත් වෙන්න ඉන්නේ ගොඩක් වෙලාවට බයින්ස් එකෙන් තමයි ජීවත් වෙන්න ඉන්නේ. ඒ වගේම ගොඩක් වෙලාවට මේගොල්ලෝගේ ලයිෆ් එක අවසන් වෙන්නේ හිරගෙදරකින්. මේගොල්ලෝ හිරයට ගියේ නැතත් ගොඩක් වෙලාවට මානසික නිදහස කියන දේ මේ black hat hackers ලාට අඩුයි. right. අපි කතා කරන්නේ ඒ ගැන නෙමෙයි. අපි කතා කරන්නේ මේ white hat hackers ලා ගැන. white hat hacker කෙනෙක්ට සාමාන්‍ය සොසයිටි එකේ ගොඩක් හොඳ පිළිගැනීමක් තියෙනවා. ගොඩක් හොඳ සැලරි එකක් තියෙනවා. right. ගොඩක් හොඳ පිළිගැනීමක් තියෙනවා මෙයාට. ඒ වගේම මෙයාට ගොඩක් හොඳ සැලරි එකක් තියෙනවා. ඒ වගේම ලස්සන ලයිෆ් ස්ටයිල් එකක් තියෙනවා. සැහැල්ලුවෙන් ජීවිතය ගත කරන්න පුළුවන්. ඉතින් මේ white hat hacker කෙනෙක් වෙන්නේ කොහොමද? මේකට ඉගෙන ගන්න කොහොමද? මේ දේවල් හැම දෙයක්ම අපි step by step කතා කරමු. right. okay. ඉතින් මෙහෙම white hat hacker කෙනෙක් black hat hacker කෙනෙක් ගත්තාම මේ දෙන්නට තියෙන එකම skills. මේ දෙන්නම දන්නවා networking ගැන. right. මේ දෙන්නම network ගැන දන්නවා. right. ඒ වගේම මේ දෙන්නම system ගැන දන්නවා. right. මේ දෙන්නම දන්නවා vulnerabilities ගැන. ඒ වගේම මේ දෙන්නම දන්නවා exploit ගැන. right. හැබැයි මෙතනදී එකම වෙනසක් තියෙනවා. මේ දෙන්නට තිබෙන permission එක ගොඩක් වෙලාවට වෙනස්. right. මම මෙහෙම ගන්නවා. මෙතන ඉන්නවා white hat hacker කෙනෙක්. right. මෙතන ඉන්නවා black hat hacker කෙනෙක්. right. මේ දෙන්න ගත්තාම මේ දෙන්නම මෙතන system එකක් hack කරනවා. right. මෙතන තියෙන system එකක්. මේ system එක මේ දෙන්නම hack කරනවා. මෙතන ඉන්න white hat hacker, මෙතන black hat hacker. හැබැයි මෙතනදී එක වෙනස වෙන්නේ මේ white hat hackerට permission තියෙන මේ system එක hack කරන්න. හැබැයි මෙතන black hat hackerට permission නැහැ මේ system එක hack කරන්න. මේ white hat hacker කරන්නේ මේ system එක hack කරලා මේකේ තියෙන අඩුපාඩු මොනවද කියලා බලනවා. මොකද මොකක් හරි building එකක් ආරක්ෂා කරනවා අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ මේ building එකට සොරසතුරු ආක්‍රමණ එන්න පුළුවන් කොහොමද කියන එක. ඒ වගේම තමයි ඔයා system එකක් මොකක් හරි ආරක්ෂා කරනවා නම් මේ system එක hack කරන්නේ කොහොමද කියලා අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒක කරන්නේ ගොඩක් වෙලාවට මේ white hat hackersලා මේක permission ඇතුව මේ system එක hack කරනවා. මේ system එක hack කරලා ඊට පස්සේ වෙනම report එකක් දෙනවා. අදාළ company එකට එහෙම නැත්නම් ආයතනයට මේගොල්ලෝ වෙනම report එකක් දෙනවා. මේ system එකේ මොන අඩුපාඩු තියෙන මේ දේවල් හදන්න ඕනේ. ඒ වගේ මේ දේවල් හැදුවොත් ඔයාලට මේ system එක ආරක්ෂා කරගන්න පුළුවන් කියලා. හැබැයි black hat hackersලා කරන්නේ ඒක නෙමෙයි. ඒගොල්ලෝ මේ system එකට attack කරනවා. මේ system එකට attack කරලා මේගොල්ලෝ ඒක මොකක් හරි තියෙන file ටැග් ගන්න. එහෙම නැත්නම් මේ system එක සම්පූර්ණයෙන්ම අවුල් කරලා දානවා. එහෙම නැත්නම් මොකක් හරි තොරතුරු ටික leak කරනවා. මේ වගේ දේවල් තමයි black hat hackersලා කරන්නේ. right okay. ඉතින් සාමාන්‍යයෙන් white hat hackersලා ඉන්න අපි ගැන කතා කරා. ඒ වගේම black hat hackersලා ඉන්නවා. ඒ වගේම මේගොල්ලෝ කරනවා මෙතන ඉන්නවා grey hat hackersලා ඉන්නවා. right. මේගොල්ලෝ සාමාන්‍යයෙන් white hat hackersලා black hat hackersලා වගේමයි මේගොල්ලන්ට හොඳ knowledge එකක් තියෙනවා system ගැන, networking ගැන, ඒ වගේම මේ කොහොමද වැඩ කරන්නේ කියන knowledge එකක් තියෙනවා. හැබැයි මේගොල්ලන්ට මේ system එක hack කරද්දි ඒ system එකට කිසිම වෙලාවක මේගොල්ලන්ට permission හම්බෙන්නේ නැහැ. right. එහෙනම් මොකද්ද මේගොල්ලන්ගේ වෙනස තියෙන්නේ? මේ black hat hackersලා මේ system එක hack කරනවා. හැබැයි ඒගොල්ලන්ට permission නැහැ. right. මේ දෙගොල්ලන්ට permission නැහැ. හැබැයි මෙතන තියෙන එකම වෙනස තමයි මේ black hat hackersලා මේ system එක hack කරලා මේකට ගොඩක් වැරදි විදිහට වැඩ කරනවා. ඒ කියන්නේ මේ system එක සම්පූර්ණයෙන් අඩපාන කරන විදිහට තමයි වැඩ කරන්නේ. හැබැයි මෙතන grey hat hackersලා මේ system එක hack කරාට මේ system එකට කිසිම අනුතුරුදායක දෙයක් කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ educational purpose එකට එහෙම නැත්නම් research එකකට මේ වගේ දේවල් වලට මේ system එක hack කරනවා. හැබැයි මේ system එකට කිසිම හානියක් සිද්ධ කරන්නේ නැහැ. right. මෙතන අපි දැන් කතා කරා white hat hackers, black hat hackers වගේම grey hat hackers ලා ගැන.
හැබැයි මෙතනදී මේ වගේම කට්ටියක් ඉන්නා ස්ක්‍රිප්ට් කිඩීස්ලා. right. ස්ක්‍රිප්ට් කිඩීස්ලා කියන්නේ මේගොල්ලෝ කිසිම අවබෝධයක් නැහැ. කොහොමද සිස්ටම් එකක් වැඩ කරන්නේ කියලා දන්නේ නැහැ. ඒ වගේම මේගොල්ලෝ කිසිම අවබෝධයක් නැහැ නෙට්වර්ක් එකක් වැඩ කරන්නේ කොහොමද? මොකක් හරි දෙයක අභ්‍යන්තරය ගැන මේගොල්ලෝ හරියට අවබෝධයක් නැහැ. මේගොල්ලෝ කරන එකම දේ තමයි කොහෙන් හරි ගන්න කෝඩ් එකක් මේගොල්ලෝ කොපි පේස්ට් කරනවා. ඒ ගැන කිසිම අවබෝධයක් නැතුව. එහෙම නැත්නම් මොකක් හරි හදපු ටූල් එක බටන් එකක් ක්ලික් කරන එක තමයි මේගොල්ලෝ ගොඩක් වෙලාවට කරන්නේ. ඉතින් කවදාවත් ස්ක්‍රිප්ට් කිඩීස් කෙනෙක් නම් වෙන්න බෑ. මොකද ගොඩක් වෙලාවට සෝෂල් මීඩියාස් වල එහෙම නැත්නම් සොසයිටි එකේ ගොඩක් ඒ කියන්නේ තමන්ට දෙයක් පුළුවන් කියලා පෙන්නගෙන ඉන්න හදන්නේ මේ ස්ක්‍රිප්ට් කිඩීස්ලා තමයි. ඉතින් ස්ක්‍රිප්ට් කිඩීස් කෙනෙක් වෙන්න එපා. ස්ක්‍රිප්ට් සාමාන්‍ය ඕනම හැකර් කෙනෙක්ගේ මූලික අවදි ස්ක්‍රිප්ට් කිඩීස් කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔයා ඒක තවදුරටත් පවත්වාගෙන යන්න එපා. ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ white hat hacker කියන රෝල් එකට අනිවාර්යයෙන්ම එන්ටර් වෙන්න ඕනේ. ඔයා මෙතනදී ඔයාට හොඳ අවබෝධයක් තියෙනවා මේ හැම දෙයක්ම වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන වගේම ඔයාට මේ හැම දෙයකම පැහැදිලි අරමුණක් ඇතුව තමයි ඔයා වැඩ කරන්නේ. right. What are you doing? I'm hacking the FBI. ඉතින් මේ තැනදී මේ අපි කතා කරේ black hat hackers, white hat hackers වගේම grey hat hackers ලා ගැන. ඔයාලා ගොඩ දෙනෙක් මේ දේවල් ගැන දන්නවා වෙන්නත් පුළුවන්. right. අපි ඊළඟ ස්ටෙප් එකට යමු. ඔයා ගොඩක් වෙලාවට මේ වීඩියෝ එක බලන කෙනා ස්කූල් වල ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා යුනිවර්සිටි එකේ මේ වෙද්දි ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අලුතින්ම රැකියාව පටන් ගත්ත ජොබ් ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. right. ඔයා ස්කූල් යන කෙනෙක් නම් ඔයා යුනිවර්සිටි යන කෙනෙක් නම් ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නම් කොහොමද හැකර් කෙනෙක් වෙන්නේ කියලා අපි දැන් ස්ටෙප් බයි ස්ටෙප් කතා කරමු. සාමාන්‍ය IT ඉන්ඩස්ට්‍රි එකේ ethical hacking ඉගෙන ගන්න නම් ඔයාට ගොඩක්ම ප්‍රසිද්ධ සර්ටිෆිකේට් එකක් තමයි CEH කියන්නේ. ඉතින් certified ethical hacker කියන එක තමයි මේ CEH කියලා කියන්නේ. CEH කියන්නේ ඔයාට ethical hacking වලට එහෙම නැත්නම් cyber security වලට එන්ටර් වෙන්න ගොඩක් හොඳ exam එකක්. හැබැයි ඔයාට උවමනාව තිබ්බා කියලා ඔයාට සල්ලි තිබ්බා කියලා මේ CEH exam එක කරන්න බෑ. මොකද CEH exam එක කරන්න කලින් ඒගොල්ලෝ අනිවාර්යෙන්ම අහනවා වගේ 2-year experience එකක් අහනවා මේ software field එකට දාලා. ඒ කියන්නේ software security field එකට දාලා 2-year experience එකක් අහනවා. එහෙම නැත්නම් ඔයා ඒගොල්ලොන්ගේ දෙන course එක buy කරන්න ඕනේ. මේ course එක වලට buy කරොත් මේක study කරලා ඊට පස්සේ මේ exam එක ලියන්න පුළුවන්. හැබැයි මේ course එකේ fee එක විතර $850ක් වෙනවා. right. $850ක් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය දල වශයෙන් රුපියල් 1,20,000ක් වගේ අගයක් වෙනවා. මේ course එක දැනට පවතින ඩොලර් ගත්තත් එක්ක ඉස්සරහට ඒක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මේ course එක ගත්තට පස්සේ ඔයා CEH exam එක ලියන්න ඕනේ. ඒ කියන්නේ එක්ක ඔයාට 2 year experience එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට මේ course එක අරගෙන තියෙන්න ඕනේ. මේ දෙකම ගත්තට පස්සේ ඔයාට පුළුවන් CEH exam එක ලියන්න. CEH exam එකේ fee එක විතර $1,199ක් වෙනවා දැනට පවතින අගේ. right. මේක ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න විදියට ලංකාවේ රුපියල් වලින් ලක්ෂ 2ක විතර අගයක් ගන්නවා මේ CEH exam එකේ fee එක. ඉතින් ඔයාලට දැම්ම තේරෙනවා මේ ethical hacker කෙනෙක් වෙන එක නැත්නම් certified ethical hacker කෙනෙක් වෙන එක ලේසි දෙයක් නෙමෙයි කියලා. හැබැයි එක දෙයක්. ලෝකේ ඉන්න ගොඩක් hackers ලා එහෙම නැත්නම් computers වල ඉන්න expert ලා මේ exam pass කරපුවාම නෙමෙයි. ඒගොල්ලන්ගේ practical knowledge එක අනිවාර්යයෙන්ම තියෙනවා. CEH exam එක ලංකාවේ ඉන්ස්ටිටියුට් එකක් කරා කරනවා නම් ඔයාලට 5 day training එකක් තමයි දෙන්නේ. ඉතින් ඔයාලට දැම්ම තේරෙනවා මේ ethical hacking වලට අදාළ හැමදේම දවස් 5කින් ඉගෙන ගන්න බෑ කියලා. මෙතනදී මේගොල්ලෝ මේ security වලට අදාළ theoretical part එක වගේ පොඩි practical කොටසක් විතරයි කරන්නේ. right. ඔයාලට මේ දේවල් තේරුම් ගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාලට හොඳ දැනුමක් තියෙන්න ඕනේ programming ගැන. right. networking ගැන දැනගන්න ඕනේ. ඒ වගේම system එකක් වැඩ කරන්නේ කොහොමද කියලා දැනගන්න ඕනේ. right. දැන් ඔයාලට හිතලා ඇති මට නම් හැකර් කෙනෙක් වෙන්න බැරි වෙයි මොකද මේ එක්සෑම් එක කරන්න කිසිම ක්වොලිෆිකේෂන් එකක් මට නැහැ කියලා. right. okay. ඉතින් අපි ගැන තව ටිකක් කතා කරමු. මම හිතන්නම් ඔයා පාසල් ශිෂ්‍යයෙක් කියලා. right. okay. ඔයා ස්කූල් ස්ටුඩන්ට් කෙනෙක් නම් අමතක කරන්න එපා අපි දැන් මේ ඉන්නේ 21 වෙනි සියවසේ අපිට ඉගෙන ගන්න තියෙන එකම තැන ඉස්කෝලේ නෙමෙයි. අපිට ඉගෙන ගන්න එකම තැන යුනිවර්සිටි එක නෙමෙයි. ඔයාලට ඉගෙන ගන්න ඉන්ටර්නෙට් එකේ ඕන තරම් රිසෝසස් තියෙනවා. මොකද මාත් ඉගෙන ගත්තේ ඉන්ටර්නෙට් එකේ තියෙන ෆ්‍රී රිසෝසස් වලින්. ඉතින් ඔයාලට ethical hacking ඉගෙන ගන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම හොඳ වීඩියෝ ටියුටෝරියල් ටිකක් ඕන වෙනවා. මේ වීඩියෝ ටියුටෝරියල් සෙට් එකක් ඕන වෙනවා. හැමදේම පිළිවෙලට තියෙන වීඩියෝ ටියුටෝරියල් ටිකක් තියෙනවා. ඔයාලට ethical hacking ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පොතක් ඕන නම් මේකට අදාළව පරිශීලනය කරන්න. ඉතින් ගොඩක් හොඳ පොතක් තමයි CEH එකේම තියෙනවා. මේ certified ethical hacker exam එකට අදාළව පොතක් තියෙනවා. මේ CEH book එක ගොඩක් හොඳයි ඔයාලට prefer කරන්න. ඒ වගේම ඔයා මේ ඉගෙන ගන්න දේවල් practice කරන්න ඔයාලට lab environment එකක් ඕන වෙනවා. right. ඉතින් මේ තුන තියෙනවා ඔයාලට අනිවාර්යයෙන්ම ethical hacking ගොඩක් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. right. ඉතින් වීඩියෝ ටියුටෝරියල් ගත්තාම මම ඔයාලට recommend කරනවා ඔයාලට පුළුවන් නම් යන්න අනිවාර්යයෙන්ම Google එකට ගිහින් search කරන්න ඕන තරම් website තියෙනවා. මම ඒ website වල link ඉදන් මෙතන පල්ලෙන් share කරන්නම්. ඒ website වලට ගිහිල්ලා
ඔයාට කිසිම ගාස්තුවක් ගෙවන්න නැතුව මේ දේවල් හැමදේම ෆ්‍රී ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මෙතන තියෙන එකම ගැටලුව තමයි මේ දේවල් පිළිවෙලට නැහැ. ඒ වගේම සමහර දැන් ඔයාට පැහැදිලි වෙන්නේ නැති වෙයි මොකද ඒවට දැනගන්න සමහර ටෙක්නිකල් නොලෙජ් එකක් ඔයාට තියෙන්න ඕන වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාට කැමති නම් අපේ ethical hacking course එක ගන්න පුළුවන් hackinglk එකෙන් අපි course එකක් offer කරනවා right. මම මේ course එක ගැන වෙන ඉස්සරහට වලට වීඩියෝ එකක් කරන්නම් right. මේ course එකේ මම අවුරුදු 4ක 5ක විතර කාලයක් තිස්සේ ඉගෙන ගත්ත හැමදේම පිළිවෙලට ගොනු කරලා ඔයාලට හැම පැත්තම ආවරණ විදියට ගොඩක් හොඳ course එකක් හදලා තියෙනවා. ඒ වගේම මේ course එක ගොඩක් සාධාරණ මුදලකට ඔයාලට ලබා ගන්න පුළුවන්. මොකද course එකට ගොඩක් ලොකු මහන්සියක් වෙනවා. පැය ගාණක් course එකක්. මොකද එතනදී ඔයාලට ගැලපෙන්න ඔයාලට හැමදේම තේරෙන විදියට කතා කරන්න ඕනේ. ඒ හින්දා මේ ethical hacking course එක අපි Hackinglk එකෙන් offer කරනවා. ඔයාලට කැමති නම් ඒක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් free ඉගෙන ගන්න පුළුවන් මේ හැමදේම. right. ඊට පස්සේ ඔයාලට CH book එක download කරගන්න පුළුවන්. ඕනනම් Amazon එකෙන් මේක buy කරන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ bookshop වලත් මේක ගන්න තියෙනවා. එහෙම නැත්නම් ගොඩක් ඔයාලට මේක free PDF එකක් විදිහට මේක හොයාගන්න පුළුවන් වෙයි. right. ඊට පස්සේ lab environment එක. lab environment එක ගත්තාම ඔයා CH එකේ register වෙච්ච student කෙනෙක් නම් ඔයාලට CH එකේ තියෙනවා වෙනම මේගොල්ලන් refer කරන වෙනම lab environment තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ මොකක් හරි university එකක් තියෙනවා, මොකක් හරි private institute එකක් තියෙනවා. මේගොල්ලන්ගේ lab environment එක ඔයාලට පුළුවන් ඔයාලා මේ දේවල් practice කරන්න යොදා ගන්න. හැබැයි ඔයා තනියම study කරන කෙනෙක් නම් ඔයාට lab environment එකක් ඔයාගේ computer එක ඇතුළෙම හදා ගන්න පුළුවන්. right. මේ lab environment එක හදන්නේ කොහොමද කියන එක ගැනම ethical hacking course එකේ සම්පූර්ණයෙන්ම කතා කරලා තියෙනවා. right. මෙන්න මේ ටික තියෙනවා නම් ඔයාලට ගොඩක් ලේසියෙන් ethical hacking ඉගෙන ගන්න පුළුවන්. okay. ඉතින් මේ ethical hacking ඉගෙන ගත්ත කියලා බෑ ඔයාලා අනිවාර්යයෙන්ම job එකක් කරන්න. එහෙම නැත්නම් ඔයාලට අනිවාර්යෙන් income එකක් තියෙන්න ඕනේ මේ ඉගෙන ගන්න දේවල් වලින්. I'm talking about this. කලින් කට්ටිය තමයි ethical hacking ඉගෙන ගන්න ගොඩක් interest කට්ටිය ඉන්නවා. right. මාත් ගොඩක් කාට මේක ethical hacking ඉගෙන ගත්තේ මේකට ආස හින්දා right. ඉතින් ඒ වගේ ඉගෙන ගන්න කට්ටිය ඉන්නවා මේක interesting හින්දා මේක ඉගෙන ගන්න. මොකද ඒගොල්ලෝ ගොඩක් ආසයි අලුත් දේවල් ඉගෙන ගන්න. ඒ වගේ මේගොල්ලන්ගේ application එකක් එහෙම නැත්නම් website එකක් කොහොමද secure කරගන්න කියලා දැනගන්න. ඒගොල්ලන්ගේ system එකෙන් මේක secure කරගන්නේ කොහොමද කියලා දැනගන්න. මේ personal interesting එකට ඉගෙන ගන්න කට්ටිය ඉන්නවා. ඒ වගේම ගොඩක් කට්ටිය මේ ethical hacking ඉගෙන ගන්න එකේ අවසාන අරමුණ වෙන්නේ පැහැදිලි ආදායමක් හදා ගන්න එක. right. කොහොමද අපි job එකක් ගන්න? එහෙම නැත්නම් මේකෙන් සල්ලි හොයන්නේ කියලා දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති. අපිට exam එකක් නැහැ, අපිට degree එකක් නැහැ, අපිට කිසිම course එකක් කරලා නැහැ. කොහොමද මේ ethical hacking field එකට enter වෙලා ඔයා මේකෙන් සල්ලි හොයන්නේ? right. ඒක නම් ඔයාලට recommend කරන පළවෙනි දේ තමයි ඔයා මේ ethical hacking හරියට ඉගෙන ගන්න. right. ඉතින් learn ethical hacking කියලා මම මෙතන ලියන්නම්. right. ethical hacking right. මේ දේවල් පළවෙනින් හරියට ඉගෙන ගන්න ඔයාලට basic qualification මුකුත් ඕනේ නැහැ. ඔයාලට උනන්දු විතරයි ඕනේ. ඔයාලට හරි tutorial ටිකක් තියෙනවා නම් හරි පොතක් තියෙනවා ඔයාලට prefer කරන්න. ඒ වගේම හොඳ lab environment එකක් තියෙනවා. ඔයාලට මේ දේවල් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. right. ඔයා මේ දේවල් ඉගෙන ගත්තට පස්සේ ඔයාලට අනිවාර්යයෙන්ම මේ theoretical විතරක් මදි. ඔයා මේවා අනිවාර්යයෙන්ම practice කරන්න. ඒ වගේම හොඳ experience එකක් ගන්න ඕනේ. right. කොහෙන්ද අපි experience එකක් ගන්න? experience එකක් ගන්න අපේ lab environment එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් වෙනම ගිහිල්ලා මෙතන තියෙන hack the box වගේ game තියෙන වෙනම hack the box right. මේ වගේ game තියෙන මේ වගේ ඒවා play කරලා හොඳ experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම capture the flag CTF කියලා කියනවා. මේවා play කරන්න පුළුවන්. මේ වගේ හොඳ experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපිට bug bounty වගේ programming කරන්න පුළුවන්. right. bug bounty කියන්නේ සාමාන්‍ය ලෝකේ තියෙන ගොඩක් විශාල companies. ඒ කියන්නේ Facebook එක, YouTube එක, එහෙම නැත්නම් Google එක මේ වගේ companies hackers ලාට ඉඩ දීලා තියෙනවා මේකේ තියෙන අඩුපාඩු හොයලා ඒගොල්ලන්ට ඉදිරිපත් කරන්න. ඉතින් ඔයාලට මේ වගේ bug bounty program එකකට ඉදිරිපත් වෙලා ඒවා test කරලා බලන්න පුළුවන්. ඔයාලට මේකෙන් හොඳ experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට හොඳ portfolio එකක් හදා ගන්න පුළුවන් මේ bug bounty programming වලින්. right. මේ දේවල් ටික කරාට පස්සේ ඔයාලට හොඳ experience එකක් එනවා මේ ethical hacking field එකට අදාළව. right. ඊට පස්සේ ඔයා තුන්වෙනිට කරන්න ඕනේ ඔයා දැන් ඉගෙනගෙන තියෙන ethical hacking ඒ වගේම ඔයාලට හොඳ experience එකක් තියෙනවා. මේ දේවල් ගත්තට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ community එකත් එක්ක මේවා share කරගන්න ඕනේ. සමහර විට ඔයාලට මේ ethical hacking field එකට අදාළ රැකියාවක් කම්පැනි ලංකාවේ නොවෙන්න පුළුවන්. පිටරට client ලත් එක්ක ඔයාලට වැඩ කරන්න සිද්ධ වෙයි. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාගේ experience එක share කරද්දී ඔයා English language විතරක් use කරන්න right. ඔයා මෙතනදී blog ලියන්න පුළුවන් ඔයාලට YouTube video කරන්න පුළුවන්. right. ඒ වගේම ඔයාලට LinkedIn එකේ නැත්නම් Facebook එකේ Twitter එකේ right. ඔයා හොයාගන්න දේවල්, ඔයා research කරන දේවල්, ඔයාගේ experience මේ වගේ දේවල් share කරලා හොඳ community එකක් හදා ගන්න පුළුවන් මේ ethical hacking වලට අදාළව. right. අපි දැන් පළවෙනි දෙවෙනි තුන්වෙනි ස්ටෙප් එක කම්ප්ලීට් කරලා පස්සේ අපිට හතරවෙනි ස්ටෙප් එකේදී කරන්න තියෙන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරන එක. right. මෙතන ෆ්‍රීලාන්සින් කරද්දී අපිට ක්ලයන්ට්ලා හොයාගන්න අපිට ගොඩක් ප්‍රසිද්ධ වෙබ්සයිට් වල Upwork එක,
එහෙම නැත්නම් ෆයිල් එක යූස් කරන්න පුළුවන්. right. මීට අමතරව ගොඩක් වෙබ්සයිට් තියෙනවා මම ගැන ඉස්සරහට කතා කරන්න ඔයාලත් එක්ක. ඒ වගේම මෙතනදී ඔයාලා ක්ලයන්ට්ලා හොයාගද්දී ඔයාලා LinkedIn එකේ කරන අප්ඩේට්ස් එහෙම නැත්නම් LinkedIn එක කොහොමද යූස් කරන්න කියන එක ගැන වගේම ඔයාගේ බ්ලොග් පෝස්ට් එක කොහොමද අප්ඩේට් කරන්න කියන එක ගැන ගොඩක් වැදගත් වෙනවා. මොකද මම මේදී ෆ්‍රීලාන්සින් කරනවා. මගේ ෆ්‍රීලාන්සින් හැමෝම ක්ලයන්ට්ලා ගොඩක් මට හම්බෙන්නේ ඩිරෙක්ට් ක්ලයන්ට්ලා විදිහට. ඒ කියන්නේ වෙනම ප්ලැට්ෆෝම් එකක් කරා නෙවෙයි. දැන් Fiverr ගත්තාම Fiverr වෙනම ප්ලැට්ෆෝම් එකක්. Upwork ගත්තාම Upwork එක වෙනම ප්ලැට්ෆෝම් එකක්. මෙහෙම ප්ලැට්ෆෝම් එකක් කරා නෙවෙයි මගේ ක්ලයන්ට්ස්ලා මේ විදිහ ගොඩක් වැඩ කරන්නේ ඩිරෙක්ට් කන්ටැක්ට් කරා. ඉතින් මේ විදිහට ඩිරෙක්ට් කන්ටැක්ට් හදාගන්නේ කොහොමද? ඒ වගේම ෆ්‍රීලාන්සින් ප්‍රොජෙක්ට් කරන්නේ කොහොමද කියන එක ගැන මම ඉස්සරහට වෙනම ඔයාලත් එක්ක කතා කරන්නම්. මොකද ඔයාලා දෙයක් ඉගෙන ගන්නවා වගේම ඒ නොලෙජ් එක හරියට මාකටිංగ్ කරන්නත් ඒකට වැලියු එකක් ගන්නත් ඔයා දැනගන්න ඕනේ. right. ඒක ගැන අපි ඉස්සරහ කතා කරමු කොහොමද ඔයා ෆ්‍රීලාන්සින් ප්‍රොජෙක්ට් සම්බන්ධ කරගන්නේ. ඒ වගේම මේ ක්ලයන්ට්ලාත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන අපි අනිවාර්යයෙන්ම කතා කරමු. right. මේ හතරවෙනි ස්ටෙප් එක කම්ප්ලීට් කරලා පස්සේ ඔයාලට දැන් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඒ වගේම රියල් වර්ල්ඩ් එක්ස්පීරියන්ස් එකක් මෙතන තියෙන්නේ. ඔයා දන්නා ප්‍රොජෙක්ට් එකක් කොහොමද යන්නේ, ඒ වගේම රියල් වර්ල්ඩ් එකේ තියෙන ගැටලු මොනවද? මේ වගේ දේවල් ගැන ඔයාලට හොඳ අත්දැකීමක් තියෙනවා. ඔයා මේ කරන හැම ප්‍රොජෙක්ට් එකක් ගැනම ඩීටේල්ස් ඔයාලා තියාගන්න. මොකද ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්න. ඒ වගේම ජොබ් එකක ඉන්ටර්වියු එකකට ඇද්දී ඔයා මේ කරලා තියෙන වැඩ ගොඩක් වැදගත් වෙනවා. right. ඊට පස්සේ මේ හතරවෙනි ස්ටෙප් එකෙන් පස්සේ ඔයාලට යන්න පැති දෙකක් තියෙනවා. ඊළඟට තමයි පස්වෙනි ස්ටෙප් එක විදිහට ඔයාලා කෙලින්ම යන්න පුළුවන් ජොබ් එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට යන්න පුළුවන් වෙනම යුනිවර්සිටි ඩිග්‍රී එකක් කරන්න. මේ ඩිග්‍රී එක කරද්දී කම්පියුටර් සයන්ස් කරන ගොඩක් වැදගත් වෙනවා. මොකද කම්පියුටර් සයන්ස් වලින් ඔයාලට මේ කම්පියුටර් වල තියෙන මූලික සිද්ධාන්ත එහෙම නැත්නම් මේක කම්පියුටර් වලට අදාළ හැමදේම වගේ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයා ethical hacking field එකේ ඉන්න නම් කම්පියුටර් සයන්ස් ඩිග්‍රී එකක් කරන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ ඩිග්‍රී කරගත්තට පස්සේ ඔයාලට ආපහු පුළුවන් මේ ජොබ් ෆීල්ඩ් එකට ගොඩක් හොඳ ක්වොලිෆයිඩ් කෙනෙක් විදිහට යන්න. සාමාන්‍ය යුනිවර්සිටි එකක අවුට් වෙන කෙනෙක් නම් යුනිවර්සිටි ඩිග්‍රී එක විතරයි තියෙන්නේ. හැබැයි ඔයා මේ විදිහට ගිහිල්ලා ඔයාගේ මේ කාලය ඇතුළත මේ විදිහට වැඩ කරගෙන ගිහිල්ලා ඉස්සරහදී ඔයා ජොබ් ෆීල්ඩ් එකට එන්න වෙද්දි ඔයාගේ ක්වොලිෆිකේෂන් වල ගොඩක් තියෙනවා, එක්සෑම්ස් කරලා තියෙනවා, ඒ වගේම ඔයාලට තියෙනවා හොඳ එක්ස්පීරියන්ස් එකක් රියල් වර්ල්ඩ් ප්‍රොජෙක්ට් එකක වැඩ කරලා. right. ඒ වගේම ඔයාලට හොඳ සෝෂල් සිග්නල් ටිකක් තියෙනවා. ඒ කියන්නේ සෝෂල් මීඩියා වල ඔයාගේ වැඩ කරන අනිවාර්යයෙන්ම මිනිස්සු දැනගෙන ඉන්නවා. ඉතින් ඒ හින්දා ඔයාලට ගොඩක් ලේසින් ජොබ් එක හොඳ පොසිෂන් එකකට යන්න පුළුවන්. right. අපි මේ කතා කරේ ඔයා පාසල් ශිෂ්‍යයෙක් නම් ඔයා කොහොමද ඔයාගේ ඉස්සරහට ethical hacker කෙනෙක් විදිහට ඔයාගේ ජර්නි එක plan කරන්න කියලා. right. ඉතින් මේ හැමදේම වෙන්න අවුරුදු 10ක වගේ කාලයක් ඉඳලා කියන්නේ සාමාන්‍ය අවුරුදු 15ක එකක් නම් ඔයාලට අවුරුදු 25 වෙද්දි මේ plan එකට යන්න ඔයාලට දැන් ජර්නි එක plan කරගන්න පුළුවන්. right. ඉතින් ඒ වගේම ඔයා මේ වෙද්දි සමහර විට යුනිවර්සිටි ඩිග්‍රී එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අන්ඩර්ග්‍රැජුවේට් කෙනෙක් වෙන්න පුළුවන්. right. අන්ඩර්ග්‍රැජුවේට් කෙනෙක් නම් ඔයාලට ලේසිම දේ තමයි ඔයාගේ වීකෙන්ඩ් එකේදී ඔයා මේ එක්සෑම් කරන එක. මේ ethical hacking අපි කලින් කතා කරා වගේ පළවෙනි දෙවෙනි තුන්වෙනි ස්ටෙප් ටික අනිවාර්යෙන් කරන්න. ethical hacking හරියට ඉගෙන ගන්න. ඒවා ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම ෆ්‍රීලාන්සින් ප්‍රොජෙක්ට් කරන්න. බ්ලොග් වල සෝෂල් මීඩියා වල ඇක්ටිව් වෙන්න. right. මේ ටික කරනවා වගේම ඔය අනිවාර්යයෙන්ම යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් එක්සෑම් වල ටාගට් කරන්න. මොකද මාත් CCN එක්සෑම් එක කරේ මගේ යුනිවර්සිටි එකේ පළවෙනි අවුරුද්දේ ෆස්ට් සෙමෙස්ටර් එකේ ඉද්දි. ඉතින් ඒ වගේ ඔයාලට වීකෙන්ඩ් මේඩ් එක්සෑම් වලට සහභාගී වෙන්න පුළුවන්. මේ වගේ ක්ලාසස් තියෙනවා. එහෙම නැත්නම් මේ ඔන්ලයින් ස්ටඩි කරලා මේ එක්සෑම් එක ඔයාලට ලියන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට එක්සෑම් කරන ගමන් ඔයාගේ LinkedIn ප්‍රොෆයිල් එක ගැන ලොකු අවධානයක් යොමු කරන්න. ඒ වගේම මගේ බ්ලොග් එක ගැන වගේම මගේ රිසර්ච් ගැන ලොකු අවධානයක් යොමු කරන්න. මේ ethical hacking වලට දාලා කරන ගමන් ගොඩක් පැහැදිලිව මේවා සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඉතින් ඒකත් එක්ක වඩා පුළුවන් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටියත් එක්ක හොඳ කනෙක්ෂන් එකක් හදාගන්න. ඒ වගේම ඔයා ඉන්ඩස්ට්‍රි එකට යන්න කලින් ඒගොල්ලෝ දැනුවත් කරලා තියන්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එක මොන වගේ එකක්ද කියන එක. right. ඉතින් මෙතෙන් ඔයාලට ගොඩක් පැහැදිලිව තේරෙන්නේ නැති කොහොමද ethical hacker කෙනෙක් විදිහට ඔයාගේ ජර්නි එක plan කරන්න කියලා. right. ඉතින් මෙතනදී ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා කොලෙජ් එකේදී එහෙම නැත්නම් යුනිවර්සිටි එකේදී ඉගෙන ගන්න දේට විතරක් සීමා වෙන්න එපා. අනිවාර්යයෙන් මෙතනින් පරිබාහිරව ගිහිල්ලාම ඉන්ටර්නෙට් එක හරහා ඔයාලට ඉගෙන ගන්න පුළුවන් තරම් දේවල් මේ තරුණ කාලය ඇතුළතදී ඉගෙන ගන්න. මොකද සාමාන්‍යයෙන් අපි ගත්තාම අපිට අවුරුදු 28ක් 29ක් කරන් අපිට ගොඩක් වේගෙන් ඉගෙන ගන්න පුළුවන්. හැබැයි එතනින් පස්සේ අපි ඉගෙන ගන්න දේවල් අපිට මතකේ රැඳෙනවා අඩුයි. ඒ හින්දා ඔයාලට පුළුවන් කාලේ ඔයාගේ ජර්නි එක ඔයා පුළුවන් උපරිම plan කරන්න. ඔයාලට පුළුවන් හැමදේම ඉගෙන ගන්න. ඒ වගේම හරි සැලැස්මක් ඇතුව ඒවට එක්සෑම් වලට ලියලා ඔයාගේ ප්‍රොෆයිල් එක හරියට හදාගත්තොත් ඔයාලට ගොඩක් ලේසියෙන් ඔයාගේ ඉන්ඩස්ට්‍රි එකේ චැලෙන්ජස් වලට ෆේස් කරන්න පුළුවන්. right. ඒ වගේම අපි තවත් ගොඩක් දේවල් ඉස්සරහට කතා කරමු. අපේ කලින් තිබුණු Hackinglk channel එක මේ විදිහට delete වෙලා තියෙනවා. ඉතින් මේක තමයි අපේ අලුත් channel එක. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙන්න නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ channel එක ගැන ගොඩක් දෙනෙක් මේ වෙද්දි තාම දන්නේ නැතුව ඇති. මොකද අපේ කලින් channel එක මේ විදිහට delete වෙලා තියෙන හින්දා. ඉතින් ඔයාලට මේ වීඩියෝ social media වල share කරලා වගේ යාළුවන්ටත් මේ ගැන කියන්න පුළුවන්. right. ඉතින් අපි තවත් ඉස්සරහට ගොඩක් දේවල් කතා කරමු. මේ ethical hacking ගැන වගේම programming ගැන, game developing ගැන වගේ තවත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඒ ගැන අපි තවත් ඉස්සරහට කතා කරමු. එහෙනම් goodbye my guys. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.